මං ඔබට කියන්නේ කුඩා ලදරුවෙක් ලෙස විවෘත වන්නේයයි කියා. මෙතෙන්ට අපි ගේනවා මාසික දෙකක ළමයෙක්. ඒ මාසික දෙකක ළමයෙක් ගෙනල්ලා අපි තියනවා. ඒ ළමයාට ලස්සන ඇඳුම් අඳලා. එතකොට ඒ ළමයා හිනා වෙවී උඩ බලාගෙන ඉන්නවා. ඒ ළමයා වටේ ගොඩක් අය රැස් වෙලා කියනවා ලස්සන ඇඳුම. කී කී ඒගොල්ලෝ සතුටු වෙනවා. ඊට පස්සේ ඒ ළමයාගේ අම්මා හරි නෑදෑයෙක් හරි ඇවිල්ලා අර එක එක ඇඳුම ගලවලා අයින් කරනවා. මං ඕගොල්ලන්ගෙන් ප්‍රශ්නයක් අහනවා. එතකොට සතුට නැති වෙන්නේ ළමයාගේද අර වටේ ඉන්න උන්ගේද? ළමයාට ප්‍රශ්නයක් නෑ. එයාට මාස දෙකයි. එයා ලෝකය ගැන තාම චිත්‍රයක් තදේට දාගෙන නෑ. අර වටේ ඉන්න අය කියනවා බලන්න මේ ළමයාගේ ලස්සන ඇඳුම් මේගොල්ලෝ ගලව ගලව අයින් කරනවා. මේගොල්ලෝ නරක දෙයක් කරනවා කියලා ඒ ළමයාට. ඒ ළමයාට එක ගාණක් නෑ. එයා ඒ විදියට අතපය ගහනවා ඒ විදියට මේ හිනා වෙනවා. ඒ විදියට මෙයාගේ සතුට තියා ගන්නවා. ඔයගොල්ලොත් ඔයි වගේ. ඔයගොල්ලෝ ලෝකෙට ඕන විදියට ජීවත් වෙන්න ගියපු දවස තමයි ඔයගොල්ලෝ අවුල් වෙච්ච දවස. ලෝකෙට ඕන විදියට ඉන්න ගියා. ලෝකෙ හැමදාම අපෙන් ඉල්ලන්නේ හොඳට ඉන්න කියලා නෙමෙයි, බොරුවට ඉන්න කියලා. කො බලන්න ඒක පැහැදිලි අය?.